welcome back to Tharu YouTube channel again. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි මගේ channel එකෙන් වීඩියෝ එකක් එළියට එන්නේ මේ විදිහට. ඉතින් අද මේ වීඩියෝ එකේදී මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ ප්‍රධාන විස්තර ටික විදිහට ඇත්තටම මම ලංකාවේ ඉඳන් දෝහල් travel කරද්දී මම අද මේ වීඩියෝ ගලන්ට travel කරපු විදිය සහ එයාපෝට් එකේදී මොන විදිහටද මේ දේවල් සිද්ධ වුනේ කියන ආකාරය ගැන මම වීඩියෝස් ටිකෙන් පෙන්නනවා. ඉතින් කිව්වා වගේ ලංකාවේ ඉඳන් දෝහා වලට ආවට පස්සේ දැන් මම ඉන්නේ හොටෙල් ක්වොරන්ටයින්. මම හොටෙල් ක්වොරන්ටයින් දවස් 10ක කාල සීමාවක් ඉන්න ඕනේ හොටෙල් එකේ. මොකද මම වැක්සින් කරලා නැති හින්දා. ඉතින් මේ දවස් 10 ඇතුළත මම ඔයගොල්ලන්ට මගේ කලින් කරපු වීඩියෝස් වල behind the scenes ඒ වගේ දේවල් දාන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.